ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ වයිටි කලිසම තියෙන ගන් ස්කින් පැත්ත සුපිරියක් තියෙන නිල් ක්‍රිමිනල් තියෙන සුපිරිම කස්ටම් ගහන්න බජට් එකට සෙට් වෙන සුපිරිම ඇක් එකක්. හරිද? ඉතින් මේ ඇකවුන්ට් එකේ මොනවද තියෙන්නේ කියලා අපි ටක් ගාලා රිවිව් කරන් යන්. හරි බං එලා ඉතින් කිට් 52ක් තියෙනවා. ඉතින් ඒකත් එක්කම ෂර්ට්ස් ඇවිල්ලා 86කුයි කලිසම් 71ක් තියෙනවා. ඉතින් නියොන් ක්‍රිමිනල් සහ බ්ලූ ක්‍රිමිනල් තියෙනවා. ඉතින් බ්ලූ ක්‍රිමිනල් එහෙම දන්නවා. ඉතින් ලෙජෙන්ඩරි බන්ඩල්ස් හරිද? තාමත් රිටර්න් කරත් මේ වල වටිනාකම අඩු වෙලා නෑත් අදටත්. හරිද? සුපිරිම කිට් හරිද? ඉතින් ෂර්ට්ස් පැත්ත සුපිරි. ඉතින් වයිටි කලිසම තියෙනවා. ඉතින් කොළ පාට ඉතින් වයිටි දාගෙන ඒ කියන්නේ මේ වීඩියෝ එහෙම TikTok video කරන කට්ටියට එහෙම සුපිරිම ඉතින් ඇක් එකක් මේක. ඉතින් ඒකත් එක්කම මතක් කරන ඇනිමේෂන් තුනක් එක්ක ඉමෝට් 27ක් තියෙනවා. හරි බං එලා ඉතින් අර යන් ටක් ගාලා මේකේ මේ ගන් ස්කින් පැත්තට ඒවෝ අටක් තියෙනවා. ඉතින් මේකේ M1040 තියෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ඒකත් තමයි ෂොට් ගන් එක ඩබල් ෂොට් ගන් එක තියෙනවා. මේ ෂොට් ගන් එක ගැන දන්න කට්ටිය දන්නවා තනකොළ ගලවගෙන යන්නේ. ඉතින් කස්ටම් ගහනවා නම් පර්ෆෙක්ට් ඇකවුන්ට් එක මචං. ඉතින් කස්ටම් නම් කස්ටම් තමයි. ඉතින් මේ කස්ටම් ගහන්න හදපු ඇකවුන්ට් එකක් වගේ තමයි පේන්නේ. හරි බං එලා ඉතින් ඒකත් එක්කම මේකේ ප්‍රොෆයිල් එක බැලුවොත් ඉතින් ලෙවල් 57 සුපිරිම එකක්, ලයික් 2796ක් තියෙනවා. ලයික් 3000ට පොඩ්ඩයි තියෙන්නේ. ඉතින් මේක බජට් එකට ගන්න පුළුවන් 10න් ගන්න පුළුවන් ඔයාලට මේක. මේක අපිට මැසේජ් එකක් දාන්න පුළුවන් මේ WhatsApp නම් එක දාලා තියන්න. ඒකට මැසේජ් එකක් දාලා ගන්න පුළුවන් 10න්. ඒකත් එක්කම මතක් කරන්නම් අපේ WhatsApp channel එකේ link එක මම ගෲප් එකේ දාලා තියන්නම්. සෝරි මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. පින් කරලා ඉතින් අනිවාර්යයෙන්ම ගැම්මටම ෆලෝ කරගන්න වටිනවා ඉතින්. හරි ඉතින් මේක ඔයාට ඕනේ නම් කරන්න තියෙන්නේ මේ මැසේජ් එක දාන්න. හරි මේක නෙමෙයි මට මීට වඩා ලොකු එකක් මොකක් හරි මීට වඩා හොඳ කලෙක්ෂන් එකක් එහෙම ඕනේ නම් ඒත් අපි ළඟ තියෙනවා. දවසකට මං හිතන්නේ කලෙක්ෂන් 70ක් 80ක් විතර දාන අපේ WhatsApp channel එකේ. ඔයාට බලලා ඔයාට සැටිස් වෙන එකක් ගන්න පුළුවන්, ගෙවන්නත් දෙනවා. අනිවාර්යයෙන්ම ඒ හින්දා ඉතින් මැසේජ් එකක් දාන්නත් වගේම WhatsApp channel එක අනිවාර්යයෙන්ම ෆලෝ කරගන්න සුද්දෝ.